සෙලු දෙනම් සාදරයෙන් පිළිගන්නවා RuwanTech YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මේ දවස්වල ටිකක් popular item එකක් ගැන. ඉතින් මේක ring light එකක්. අපි බලමු මේ ring light එක කොයි වගේද කියලා. හොඳයි ඉතින් ගොඩක් දෙනෙක් මේ දවස්වල ගෙවල් වල ඉන්න හින්දා වීඩියෝ ක්‍රියේෂන් වලට යොමු වෙලා තිනවා. ඉතින් වීඩියෝ ක්‍රියේෂන් වලදී ලයිටින් ගොඩක් වැදගත්. ඉතින් ගෙවල් වලදී අපිට විවිධාකාර ලයිටින් සෙටප් හදා ගන්න පුළුවන්. නමුත් මේ දවස්වල අපිට පොපියුලර්ව දකින්න ලැබෙන ප්‍රොඩක්ට් එකක් තමයි අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් අපිට සාමාන්‍යයෙන් රුපියල් 3000කට අඩුවෙන් මේ ලයිට් එක මිලදී ගන්න පුළුවන් ලංකාවේ ඕනම ගැජට් ෂොප් එකකින්. ඉතින් මේ ලයිට් එක අපේ වැඩවල වලට ගැලපෙනවද සහ මේක කොයි වගේ ක්‍රියාකාරීත්වයක්ද තියෙන්නේ කියලා අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මේ ලයිට් එක ගැන කතා කරන්න කලින් මම ලයිට් එකක් අරගෙන ආවිල්ලා තියෙනවා මේ විදිහට. අපි බලමු මේකේ අන්බොක්සිං එක්ස්පීරියන්ස් එක කොයි වගේද කියලා. ඉතින් මේ විදිහට තමයි අපිට පැකේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ලයිට් ස්ටෑන්ඩ් එක සහ ලයිට් එක දෙකම බන්ඩල් එකක් විදිහට තමයි එන්නේ. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ දෙකම එකට ගන්න කියලා. මොකද නැත්නම් මේක මවුන්ට් කරගැනීමේදී අපිට විවිධ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද දැනටමත් ඔයාලා ළඟ ලයිට් ස්ටෑන්ඩ් එකක් තියෙනවා නම් මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් එහෙම නැත්නම් අපිට මවුන්ට් කරගැනීමේදී විවිධ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් ලයිට් ස්ටෑන්ඩ් එකක් යූස් කරාම අපිට පුළුවන් ලේසියෙන්ම මේ රින් ලයිට් එක මවුන්ට් කරගන්න. ඉතින් අපි ඉස්සලාම ලයිට් එක බලලා ඉමු. ඉතින් මේ විදිහට තමයි මේකේ බොක්ස් එක බලා ගන්න පුළුවන්. QX260 මොඩල් එක 26 cm 10 inch ලයිට් එකක් තමයි මේක. ඉතින් මේකේ ෆ්‍රන්ට් එක ගත්තොත් ring fill light and beauty face, make face and eye in beauty, night core stream, multiple color temperature. ඉතින් මේක අපිට පුළුවන් අපේ මූණ ෆීල් කරගන්න. අපේ ෂැඩෝස් මොන හරි තියෙනවා නම් සහ ලයිටින් අඩු නම් අපිට පුළුවන් ෂැඩෝස් ෆීල් කරගන්න මේ ෆීල් ලයිට් එක යූස් කරලා. ඒ වගේම මේකේ අපිට පුළුවන් ස්මාර්ට්ෆෝන් වලදී විශේෂයෙන් මේ දවස්වල TikTok සහ YouTube short වීඩියෝ අපි කරනවා නම් අපිට පුළුවන් මේ රින් ලයිට් එක අපිට යූස් කරන්න. ඒ වගේම මේක නයිට් කෝ බ්‍රෑන්ඩඩ් කියලා තමයි තියෙන්නේ. ඒ වුණාට මේක අට චයිනීස් මොඩල් එකක්. අපි බලමු ඇතුලේ මොනවද කොහොමද මේකේ ලයිට්ස් තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම කලර් ටෙම්පරේචර්ස් තුනක් මේකේ තියෙනවා. soft lighting, day lighting සහ warm lighting. ඉතින් මේ කලර් ටෙම්පරේචර් තුනට මෙතනින් එහාට මම කතා කරන්න white, warm white සහ yellow කියන විදිහට. ඉතින් මේ ලයිට් එකත් එක්ක අපිට මේ ටික තමයි හම්බ වෙන්නේ. අපිට තියෙනවා ෆෝන් එක හෝල්ඩ් කරගන්න ෆෝන් හෝල්ඩ් එකක්. ඒ වගේම ලයිට් එක එහා මෙහා කරගන්න බෝල් හෙඩ් එකක් එක්ක ස්ටෑන්ඩ් එක මවුන්ට් කරගන්න එක තියෙනවා. ඒ වගේම ලයිට් එකක් තියෙනවා. ඉතින් ඇත්තටම මේක රිමෝට් එකේ මේ ස්ටිකර් එක මිසින් කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් මේක කොහටද උනේ? හරි අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. ඒකට ඉතින් බොක්ස් එක ඇතුලේ මේක තියෙනවා මට පේනවා. ඇතරම චයිනිස් බඩු ගත්තහම ඔය වගේ දේවල් සිද්ධ වෙනවා. ඉතින් ගණන් ගන්න එපා. අපිට කොහොමුණත් මේකේ හම්බෙන මිලට සාධාරණයක් වෙනවද කියලා අපි බලමු. ඉතින් මේ විදිහට තමයි මේක ස්ටිකර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ගැලවිලා පැකේජ් එක ඇතුලේ තියෙන්නේ. මේ විදිහට අපිට පුළුවන් මේකේ ෆෝන් හෝල්ඩ් එක හදාගන්න. මුලින්ම මේකට තමයි අපි ෆෝන් එකක් මවුන්ට් කරගන්න. අපි සෙල්ෆි වීඩියෝ එකක් නැත්තම් ෆෝන් එකෙන් වීඩියෝ කරනවා නම් අපිට පුළුවන් එතන මේ තියෙන ස්ක්‍රූ එකට මේ ෆෝන් හෝල්ඩ් එක මවුන්ට් කරගන්න. ඉතින් එතකොට අපිට මේ විදිහට ෆෝන් එකක් මවුන්ට් කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේකට අපිට පුළුවන් ටිකක්
ලොකු ෆෝන් එකක් වුණත් මවුන්ට් කරගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ෆෝන් එක මවුන්ට් කරගන්න. ෆෝන් එකේ බරත් එක්ක මේක අපිට ඒ අදාළ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙතන රිමෝට් එක ගත්තොත් අපිට ස්විච් 4ක් තියෙනවා. on off switch එක තියෙනවා. ඔගේ brightness අඩු, brightness වැඩි සහ color temperature මාරු කරන ස්විච් එක අපිට මෙතනදී රිමෝට් කන්ට්‍රෝල් එකෙන් බලා ගන්න පුළුවන්. හරි, මම එහෙනම් මේක power bank එකට කනෙක්ට් කරනවා. මේ USB cable එක අපිට පුළුවන් power adapter එකට නැත්නම් power bank එකට mount කරගන්න. හරි, ඉතින් මේ විදිහට අපිට light එක on off කරගන්න පුළුවන් on off switch එකෙන්. මෙතන අපිට color temperatures 3 මාරු කරොත් මේ විදිහට color temperature එක 3 අපිට බලා ගන්න පුළුවන්. yellow, white සහ off white. ඒ වගේම අපිට මෙතනදී brightness level 9ක් තියෙනවා. අපිට පුළුවන් brightness අඩු වැඩි කරගන්න අපේ අවශ්‍යතාවයට ගැලපෙන විදිහට. ඉතින් මේකේ ක්‍රියාකාරීත්වය ගැන කිව්වොත් මේකේ ඇතුලේ තියෙනවා LED strip එකක්. මේ strip එකේ lights බල්බ් එකක් කර එකක් තමයි තියෙන්නේ, white light එක සහ yellow light එක ගානේ. ඉතින් අපි yellow light එකට switch වුණාම yellow බල්බ් විතරයි පත්තු වෙන්නේ. white එකට මාරු වුණාම white light එක විතරයි පත්තු වෙන්නේ. warm white එකේදී මේ බල්බ් දෙකම පත්තු වෙනවා. ඒකයි මේකේ warm light එකේදී මේකේ brightness ටිකක් වැඩි ගතියක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ yellow light එක සහ white light එක ගැන කතා කරද්දී අපි කතා කරන්න ඕනේ මේකේ තියෙන අවාසි ගැන. ඉතින් මේකේ අවාසි ගත්තොත් මේකේ වයර් එක සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් අඩි 6ක් වගේ, ඒ කියන්නේ මීටර් 2කට අඩුයි. ඉතින් මේකේ ස්ටෑන්ඩ් එක අපි දන්නවා අඩි 7ක් වෙනකන් අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. නමුත් ඒ අඩි 7 දී අපිට වයර් එක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඉතින් අපිට සිද්ධ වෙනවා power bank එකට නැත්නම් extension cord එකක් කරහා power adapter එකට දෙන්න. ඒ වගේම තමයි මේ remote එක ගත්තොත් මේකේ memory function එකක් include වෙන්නේ නැහැ. ඉතින් ඒකින් හින්දා අපි මේ power supply දෙන හැම වෙලාවකම මේකේ on off කර ගැනීම සහ අපේ color temperature එක හදා ගැනීම වගේ දේවල් අපි හැම වෙලේම මේකේ කරන්න ඕනේ. ඉතින් මෙතන මගේ එක light එක default mode එක තියෙනවා yellow එක. ඉතින් මගේ මෙතන stand එකේ තියෙන එකේ default light එක තියෙන්නේ warm white එක. ඉතින් මේ වගේ light එකකින් light එකට මේ settings වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ දෙක තමයි මේක බලා ගන්න පුළුවන් drawbacks දෙක. ඉතින් මේකේ memory function එක නෑ remote control එකේ සහ wire එකේ දිග මදිකම. ඉතින් අපි lighting ගැන ගත්තොත් මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මූණේ color temperature එක වෙනස් වෙනවා. ඉතින් අපි බලමු sample වලදී කොහොමද ඉස්සරහට මේ light එකේ ක්‍රියාකාරීත්වය කියලා. හරි, දැන් අපි යමු stand එකට. ඉතින් මේක light weight stand එකක්, portable stand එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේකේ අපිට මේ light එක mount කරගන්න හොඳටම ඇති. ඉතින් අපිට පුළුවන් අඩි 2 ඉඳන් අඩි 7 වෙනකම් මේක adjust කරගන්න. ඉතින් ගොඩක් high light එකක් නෙමෙයි කියලා සමහර reviews දාලා තියෙනවා. නමුත් මේ light එක mount කරගන්න අපිට මේ stand එක හොඳටම ප්‍රමාණවත්. මේ විදිහට තමයි stand එකේ package එකේ මේ items ටික එන්නේ. ඉතින් මේක පුළුවන් මේ විදිහට මවුන්ට් කරගන්න අපිට අවශ්‍ය විදිහකට. ඒ වගේම මෙතන තියෙනවා ස්ටේජ් දෙකකදී මේ ලයිට් එක අපි එක්ස්ටෙන්ඩ් කරගන්න විදිහට මේ විදිහට ස්ටෑන්ඩ් එක, මේ ස්ටෑන්ඩ් එකේ කෙළවරේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් මවුන්ට් එක. ඉතින් මේ මවුන්ට් එකට අපිට පුළුවන් මේ බෝල් හෙඩ් එක හරහා අපේ ලයිට් එක මවුන්ට් කරගන්න. ඉතින් ඔය ටික තමයි ස්ටෑන්ඩ් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේ ලයිට් එක මවුන්ට් කරගන්න හොඳ ස්ටෑන්ඩ් එකක්. ඉතින් උසත් සාමාන්‍යයෙන් හොඳටම තියෙනවා. අපිට පුළුවන් විශේෂයෙන් බෑක් ලයිට් එක වගේ
දෙයකට යූස් කරනවා නම් ඒක හොඳ උසක්. ඉතින් ඔය ටික තමයි ස්ටෑන්ඩ් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ස්ටෑන්ඩ් එක ගැන වැඩි කතා කරන්න දෙයක් නැහැ. ලයිට් එක තමයි ගොඩක් වැදගත්. මේක මවුන්ට් කරගන්න ඕනේ තමයි අපිට ස්ටෑන්ඩ් එකක් අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ ලයිට් එක අපිට පුළුවන් මේක කරකවලා මේක මවුන්ට් කරගන්න. හරි. ඉතින් ඔය ගැන තමයි ලයිට් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ ලයිට් එක අපි ගත්තොත් අපිට පුළුවන් අපි ඉන්ඩෝ එහෙම නැත්නම් අවුට්ඩෝ අපි ඉන්න එන්වයරන්මන්ට් එකේ හැටියට ලයිට් අප් කරගන්න. ඉතින් මේක විශේෂයෙන්ම හදලා තියෙන්නේ අපේ මූණේ තියෙන ෂැඩෝස් ෆිල් කරගන්න ලයිට් එකක් විදිහට. ඉතින් TikTok, YouTube short ඒ වගේම live stream කරන කෙනෙක්ට අපිට පුළුවන් අපේ webcam එක පිටිපස්සෙන් මේ ලයිට් එක මවුන්ට් කරගෙන අපේ stream setup එක හොඳ එකක් බවට කන්වර්ට් කරගන්න. ඉතින් මේ ටික තමයි මේ සෙට් එකත් එක්ක අපිට හම්බ වෙන්නේ. එහෙනම් අපි දැන් යමු අපේ sample test එකට. හොඳයි. දැන් අපි බලමු මුලින්ම මේ දැනට තියෙන lighting condition එකේදී කොයි විදිහටද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔන්න දැන් මම light එක on කරගන්නවා. මේක තියෙන්නේ warm white එකේ. මේ තියෙන්නේ yellow. මේ තියෙන්නේ white. ඉතින් ওই විදිහට තමයි අපිට මාරු වෙන්නේ background color එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර දුරට මේක විහිදෙනවද කියලා. දැන් අපි බලමු මේකේ ස්ටුඩියෝ එකේ light ඔක්කොම off කරලා කොයි විදිහටද මේක වැඩ කරන්නේ කියලා. හොඳයි. ඉතින් මේ විදිහට තමයි ස්ටුඩියෝ එකේ light ටික ඔක්කොම වහපුවාම ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු light එක on කරලා කොයි විදිහටද අපේ backdrop එකට වදින්නේ කියලා. මේ විදිහට තමයි warm white එක වදින්නේ. මේ විදිහට yellow light එක, මේ විදිහට white light එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපේ මේ light එකක් හෝ දෙකක් use කරලා අපිට පුළුවන් අපේ අවශ්‍යතා අනුව අපේ backdrop පවා මේ light එකකින් light up කරගන්න. ඒ වගේම brightness අපිට පුළුවන් අපිට අවශ්‍ය විදිහට අඩු වැඩි කරගන්න මේ light එකේ. හොඳයි. ඉතින් මේ විදිහට තමයි ස්මාර්ට්ෆෝන් එකේ selfie cam එක බලා ගන්න පුළුවන් වෙන්නේ ස්ටුඩියෝ එකේ lighting ඔක්කොම off කරලා තියෙනකොට. ඉතින් අපි බලමු light එක on කරගත්තාම කොයි විදිහේ වෙනසක් අපිට බලා ගන්න පුළුවන්ද කියලා. ඉතින් night situation එකකටත් මේක ටිකක් අපිට apply කරගන්න පුළුවන්. light එක on කරපුවාම මේ විදිහට තමයි මේ ring light එකේ විතරක් තියෙද්දි අපිට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ warm white. අපි දැන් මාරු වෙනවා yellow light එකට. ඉතින් මේ විදිහට lighting වෙනස් වෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේ විදිහට තමයි white light එක නැත්නම් day light එක මේ ring light එකේ වැඩ කරන්නේ. ඉතින් අපිට brightness අඩු වැඩි කරලා අපිට අවශ්‍ය skin tone එක හදා ගන්න පුළුවන්. නැත්නම් අපි use කරන app එක හරහා ඒ settings ටික වෙනස් කර ගන්න පුළුවන්. කොහොම වුණත් මෙතන original footage එක තමයි මම මේක upload කරන්නේ. අපි බලමු කොයි වගේ වෙනසක් අපිට බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් දැන් එහෙනම් යමු අපි ස්ටුඩියෝ එකේ light condition එක තියෙද්දි කොයි වගේද අපේ මූණට මේ fill light එක බලපාන්නේ කියලා. හරි. දැන් අපි ඉන්නේ සාමාන්‍යයෙන් environment එක. මෙතන උඩ එක light එකක් තියෙනවා. ඒ light එකෙන් තමයි මේ lighting condition එක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති මෙතන ඇස් යට shadows සහ බෙල්ලේ shadows අපිට බලා ගන්න පුළුවන්. මේ shadows අයින් කරන්න අපිට පුළුවන් මේ fill light එක use කරන්න. ඉතින් මේක on කරගත්තාම අපිට පුළුවන් මේ warm light එකේදී මේ විදිහේ effect එකක් ගන්න. ඉතින් මෙතන brightness කලින් කිව්වා වගේම අඩු වැඩි කරලා අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට yellow light එක සහ day light එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙනසක් තේරෙනවා ඇති කොයි විදිහටද light එක off තියෙද්දි සහ on තියෙනකොට වෙනස කියලා. ඉතින් මේක තමයි mobile phone එකේ sample එක විදිහට මට ඔයාලට පෙන්වන්න පුළුවන්. ඔය විදිහට තමයි මගේ ෆෝන් එකේ selfie camera එකේ sample test එක උනේ. ඉතින් මේක ගැන දැනගන්න දෙයක් එහෙම නැත්නම් මගේ අරිච්ච දෙයක් තියෙනවා නම් comment section එකෙන් ඒ ගැන අහන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් ඉක්මනටම හම්බෙමු.